අදත් සින්කෝ ආව සුපිරි වීඩියෝ එකක් අරගෙන. අපි එකට ටෝක් කරලා කස්ටම් එකක් ඉල්ලුවා. ඌ නම් අපිට ගැහුවා. බලමු අපි මැච් එක බලමු මට ගහයිද කියලා. මැච් එක ගහන්න යමු. SL cricket කියලා එකේ තමයි මගෙන් ගේම ඉල්ලන්නේ අද. බලමු මට බයක් තියෙනවා ගහයි කියලා. මොකද හෙඩ්ෂොට් රේට් එක 70යි. බලමු කියන්න බෑ ගහයිද කියලා. මට දැන් බයිනෝ පේනවා ඇති. සින්කෝ ලොකුද ඌ මහ වැඩද කිය කිය බයිනෝ පේනවා දැන්. ඌ බයිනෝ. බලමු අපි මැච් එකට ගිහිල්ලා සින්කෝ ලොකුද ඌ ලොකුද කියලා බලමු. මට නම් ෂුවර් එකක් නෑ මැච් එක ගැන. ඊට කලින් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා සෙට් වෙන්න. මම මැච් එකේ සද්ද චුට්ටක් අඩු කරනවා. ඒක නිසා පොඩි සබ් බබල් එකක් වගේ කෙනෙක් කරන් අහන්න. එහෙනම් යන්නේ මැච් එකට. ඌ තාමත් බයිනෝ පේනවා ඇති. ඌ බයිනෝ ඇකවුන්ට් එකේ ඉඳලම බයිනෝ. මං බොට් ඇකවුන්ට් එකෙන් ඇවිල්ලා ඉන්නේ. විශ්ව HYT කියන එකෙන් ඇවිල්ලා තියෙන්නේ. ඒක නිසා ඌ බයිනෝ කොහොමද බොට් එකෙන් ආවේ. ගයිස් පේනවා ඇති මොංගලයෙක් ඇවිල්ලා මාත් එක්ක කස්ටම් ගහන්න. අපි බලමු අපි. ඔන්න බං පළවෙනි මැච් එක පටන් ගත්තා. මං වේග ස්පීඩ් කරා මැච් එක ටක් ගාලා ඔයගොල්ලන්ට වැඩ තියෙන නිසා වැඩ කරගන්න ඕන නිසා ඔන්න ඔය විදියට පළවෙනි මැච් එක පටන් ගන්නවා මාත් එක්ක ක්‍රිකට් SL cricket. ඌ ගහයිද බලමු පළවෙනි මැච් එක. ඔන්න ඔහොම ඇවිල්ලා ඌ ඕල් වටේ යන ඔන්න බලහන්. බෑනේ කරන්න බෑනේ. ඌ කොහොම පළවෙනි මැච් එක මට ගහනවා. මං මදුරුවෙක් කෑවා. ඒකයි පළවෙනි මැච් එක ගහන්නේ. මා මදුරුවෙක් කෑවා. මේස පල්ලේ ඉඳලා මදුරුවෙක් කෑවා. ඒකයි ගැහුවේ. නයනකගේ ස්පෙච් එක ගත්තා. පළවෙනි මැච් එක ගහනවා. කොහොමද පළවෙනි මැච් එක ගහනවා මචං. කරන්න දෙයක් නෑ පළවෙනි මැච් එක ගහනවා. ඒකට ඉතින් කරන්න දෙයක්වත් නෑ. බලන්න පළවෙනි මැච් එක ගහනවා. ඔයාලට පේනවා ඇති පළවෙනි මැච් එක ගහනවා. ඔන්න බලන්න පළවෙනි මැච් එක ගහනවා. ඔතනින් මං අර ඇතුළට ගිය ගමන් පළවෙනි මැච් එක දෙසට් පාරක් වදුනොත් සයිලන්ට් වෙනවා ටෝල් ගාලා කෙලින්ම. ඔව් දෙවෙනි මැච් එක පටන් ගන්නවා අනිත් ඒ විදියට. දෙවෙනි මැච් එකේදී මං ගහනවද මතකත් නෑ මට. ගහනවා ඇති හොඳ තුවක්කුවක් අරගෙන යන් ගහනවා මත වගේ මතකයි මට. ඔව් ගහනවා. මං ගහන මට ගහන මැච් එක මට වීඩියෝ කරගන්න බැරි වුණා. එකට හතක් විදියට ගෑවා. ඒක වීඩියෝ කරගන්න බැරි වුණා. ඌ මේක වීඩියෝ කරගන්න හැක් වුණා. ඒක නිසා කරන්න දෙයක් නෑ මේක දාන්න වෙන්නේ. ඔව් ඔය විදියට ඔන්න ආයි කනවා. ආයි කනවා. ඔන්න ආයි කනවා. ආයි කනවා කොහොම හරි. මං ඔතන ඉද්දිද මොකද කන්නේ? නෑනේ. ආ නෑ චුට්ටක් ඔලු ගහනවා ඒක හරි. මං ටිකක් ඔලු අන්න බලහන් සයිලන්ට් පාරවල් ඉවරයි කුඩු. කර කර ආයි මේ වගේ අවු නම් කස්ටම් ඉල්ලන්නේ නෑ බ්‍රෝ බලලා කියලා ඔය හිතලා බලලා කරනවා. අනිත් එකෙන් ආව නම් ගහන්න තිබ්බා. ඒත් මේකෙන් ගහන්න බැරි වුණා. හරි දෙවෙනි මැච් එක යන් අපි. සින්කෝ YouTube channel එකට subscribe කරන්න. අන්න එනවා අඩෝ වැදියන් වැදින්නේ නෑ එකක්වත් වදින් එකක් වැදුන කොහොම හරි දෙසෙට් පාරක්ද කොහෙද ඒක ගියේ? දෙසෙට් පාරක්ද? ඔව් දෙසෙට් පාරක් ගියේ. දෙසෙට් පාරක් ගියා උට සැප දෙසෙට් පාරක් හොඳේ. අර බලහන් දෙසෙට් පාර යන උට නම් සැප වැදිලි හොඳේ. සැප වැදිල්ලක් ඌ ෆයිල් දාලාද මන් දන්නේ. ඌ ෆයිල් කාරයෙක් මං හිතන්නේ. බලහන් ෂොක් රේට් එක 70යි. 70 කියන්නේ ඌ ෆයිල් කාරයෙක් තමයි. ෆයිල් කාරයෙක් එක්ක අද මැච් එක තියෙන්නේ. බලමු ෆයිල් කාරයට නම් ගහන්න බෑ ඉතින් මට. බලමු ගිහිල්ලා අපි යම් මැච් එකට ඔහොම ගහමු. මං චුට්ටක් මැච් එක කෙටි කරනවා. ඔයාලට ලකුණු උඩින් පෙන්නන ඕනේ. ඌ ගහනවා මං දන්නවා කෙලින්ම. ඒ මගේ පාර ගහනකම මං පෙන්නනවා ඊට පස්සේ චුට්ටක් කෙටි කරනවා. අඩෝ වදින්නේ නෑ බං. බලහන්කෝ රිද්ද අඩෝ දැක්කනේ දෙකේ චුටි පාර. දැක්කනේ කුඩු කුඩු සීනි දැක්කනේ නේ දෙකේ චුටි පාර. දැන් මං කෙටි කරලා පෙන්නනවා එහෙනම් කෙටි කරලා හම්බෙමු. මචං ඔය විදියට තමයි මැච් එක තියෙන්නේ 1යි 5ක් විදියට. ඌ මේකත් ගහනවද කොහෙද මතක විදියට මට මැච් එකම ගහනවා. ඌ ඌ ගහනවා ඇත්ත කතාව කිව්වොත් ඌ ගහන සුපිරියට ගහනවා. ආයි කස්ටම් එකක් ඕන නම් මැසේජ් එකක් දාන්න රිප්ලයි එකක් දාලා තියාගන්න. ඕල් දාගන්න සුපිරියටම. ඕකත් කනවා මං දන්න මට මතක විදියට ඕකත් කනවා අර කොනේදී.. මුට හොඳට ගහන්න පුළුවන් ඇත්ත කතාව. ඔන්න කනෝ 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 කනෝ. අනිත් එක මං ගෑණියෙක් විදිහට කතා කරන්නේ, මූ තාම හිතන් ඉන්නේ මං ගෑණියෙක් කියලා. ඔව් එහෙමයි හිතන් ඉන්නේ. බලමු මොක කයිද කියලා. ඔතන ඉද්දි කනෝ මතකයි මට. ඌ කෙලි සිග්නල් නැතුවත් හිටියේ, ඒත් මං ගැහුවේ නෑ ඌට. මං අයිනකද කොහෙද කනෝ? නෑ නෑ මං එහා පැත්තටම යනවා. ළඟට අත ළඟ තියලා ඌ ගහනවා බං. අත ළඟ තියලා ගහනවා. සිංකෝ සබ්ස්ක්‍රයිබ් කරන්න දෙවෙනි වතාවටත් කියන්නේ. සබ්ස්ක්‍රයිබ් කරොත් ලයිව් වෙද්දි කස්ටම් ගහලා වින් කර අයට මෙම්බර්ෂිප් එකක් දෙනවා. වීක්ලි එකක් දෙනවා. ඇවිල්ලා ලයිව් එක බලලා යන්න. එතකොට වීක්ලි දිනා ගන්න පුළුවන්. 150 වීක්ලි DM 90ක් හම්බෙන එක. නැත්තම් ඔය W weekly එහෙම නෙමෙයි. හරි මං ඔතන ඉද්දිම කන නෑ ඔතන සෝන් අහු වෙනවා මං. ඔතන සෝන් අහු වෙනවා. ඔතන ගොබ්බ වැඩ කරන ගිහිල්ලා මං සෝන් අහු වෙනවා. ඌ මැරෙන්නේ නැtei ගියහන්කෝ අර බලහන්. අර ඌ උගේ හෙල්ත් එක බලපන්. ඌ හැක්ද මං දන්නේ නෑ. මට හිතෙනවා හැක්ක කියලා. එහෙනම් මචං ඕකත් කනෝ. මං මෙතන ඉඳලා කෑ ගහන්න ඕනේ නෑ. ඕකත් කනෝ. එහෙනම් අපි ආයෙ සෙට් වෙමු මේ වගේ වීඩියෝ එකකින්ම. අපි එහෙනම් ගියා. ගුඩු බුඩු බයි, ගුඩ් බයි.